හරි අද මම වීඩියෝ එකේදී කියන්න යන්නේ ඔයාලට ෆ්‍රී හරි ෆ්‍රී ගන්න පුළුවන් ටූල්ස් කීපයක් ගැන මේ මොනවාද කොපිරයිට් ෆ්‍රී ඒ කියන්නේ ඔයාලට මියුසික් YouTube channel එකකට වගේ වලගේ වීඩියෝ එකකට දාගන්න ඉන්ට්‍රෝ එකකට සවුන්ඩ් එකක් ඕන නම් කොපිරයිට් ෆ්‍රී විදියට ඔයාලට ගන්න පුළුවන් සවුන්ඩ්ස් තියෙන වෙබ්සයිට් එකක් ගැන තමයි කියන්න යන්නේ හරි ඔයාලට කැමති එකක් මෙතන ටයිප් කරගන්න පුළුවන් නැත්නම් සයිට් එකේ නම කෙලින්ම free to use කියලා ගහපුවාම මේ සයිට් එකේ එනවා හරිද free to use කියලා ගහපුවාම ඒ සයිට් එක එනවා මේ ඔයාලට බලා ගන්න පුළුවන් free to use tones කියලා ගහපුවාම මෙන්න මේ සයිට් එක එනවා background music ගන්න පුළුවන් අපිට ඊට පස්සේ ওই සයිට් එකට ගියපුවාම ඔයාලට එතන තියෙනවා categories කීපයක් හරිද එතන තියෙනවා categories set එකක්ම තියෙනවා මොන වගේ category එකක ඔයාලට එකක් අවශ්‍ය සාමාන්‍යයෙන් rock music type emotional ද relax cool ඊට පස්සේ nature sounds ද ඒ විදිහට ගොඩක් ඒවා තියෙනවා ඊට පස්සේ ඔයාලට තියෙන්නේ කැමති එකක් තෝරගන්න පුළුවන්. දැන් ඔයා ගේමින් channel එකක් නම් කරන්නේ ගේමින් කියන කැටගරි එකට ගිහිල්ලා ඔයාලට එතන එක එක sounds තියෙනවා. එතකොට මෙන්න මේ star mark එකේ වැඩිලා තියෙන ඒවා සාමාන්‍යයෙන් ගන්න බෑ. ඒවා ගන්න නම් අපිට ගෙවන්න වෙනවා. ගෙවන්න නැතුව ගන්න නම් මේ free තියෙන එකක් ගන්න පුළුවන්. දැන් ඔයාලා හිතන්නකෝ මෙන්න මේක ඔයාලට ඕනි කියලා. එතකොට ඔයාලට පුළුවන් ඒක play කරලා බලන්න. හරිද? එතකොට ඔය වගේ music එකක් තමයි තියෙන්නේ. එතකොට clean sound එකක් එක්කෙන මේ සවුන්ස් තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් කැමති නම් මේක මේවා කරලා මේ ඩවුන්ලෝඩ් බටන් එක ඔබන්න. හරිද? එතකොට මෙතන එයාලගේ වැටෙනවා මේ ගෙවන්න ඕනේ කියලා ඒ ඇවිල්ලා මේ වෝටර් මාක් නැතුව ඒ වගේ තියෙන ඒවා. මේ එතකොට මේ ඒ විදිහට නැතුව අපිට ෆ්‍රී ගන්න පුළුවන් මේක. කීයක්වත් ගෙවන්න අවශ්‍ය නැහැ. ෆ්‍රී ඩවුන්ලෝඩ් දුන්නාම ඒක එතන ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලට ඒ සවුන්ඩ් එක චෙක් කරගන්න පුළුවන්. චෙක් කරලා මේ කොලිටි එක දාලා ඔයාගේ channel එකේ වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ඉතින් ඕක තමයි අද වීඩියෝ එකේදී මම කියන්න බලාපොරොත්තු වෙන්නේ. මේ වගේ තව ගොඩක් channel තියෙන්න පුළුවන්. ඒකට අපි කිව්වොත් එහෙම copyright free copyright free noise කියලා ගත්තොත් වෙන වෙබ්සයිට් ගොඩක් තියෙනවා. ඒ කැමති එකකින් ඔයාලට ගන්න පුළුවන්. මේ තියෙන Pixabay එක හරි Mixkit හරි ඒ වගේ ගොඩක් sound softwares තියෙනවා. ඔයාලට ඒක ඕනම එකකින් මේ වගේ free sound ගන්න පුළුවන්. මේවට කීයටවත් copyright වදින්නේ නැහැ. ඔයාගේ channel එකේ YouTube, TikTok, Facebook ඔය ඕන එකකට මේ sound ඔයාලට දාගන්න පුළුවන්. හරිද? ඔක තමයි අද වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපි ඩවුන්ලෝඩ් කරගත්ත සවුන්ඩ් එක ඔයාලට මම ඕනනම් දාලා පෙන්නන්නම්. 100%ක් ඒ සවුන්ඩ් එක ඒ විදිහටම ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. හරි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් මේ විදිහටම හම්බෙමු. එතකන් අපි මේ වීඩියෝ එක ස්ටොප් කරමු.